ළමයි. Hi guys. Hi guys. එතකොට අපි ආවා අද ගඟට නාන්න. Hello ළමයි, here's the mini vlog. මෝර ජෝඩුවක් ඇවිත් මාව බලන්න. අපි ගියා ගඟට නාන්න. මම පොඩ්ඩක් අසනීප වෙලා හිටියා. ඊට පස්සේ දෙන්නෙක් ඇවිත් මාව බලන්න. අපි ගිහින් අනේ ඉතින් මට නම් හරිම සතුටුයි. අපි ගොඩ කාලෙකින් හම්බ වුණේ. ඉතින් අපි ෆුඩ් චැලෙන්ජ් කරා. ඊට පස්සේ රෑ වෙලා ෆිල්ම් බැලුවා. ඊට පස්සේ කියව කියව හිටියා, සින්දු කිව්වා, නැටුවා. අපි තුන්දෙනා එකතු වෙලා ෂෝයි, හරිම ෂෝයි, හරිම ෂෝයි. මෙයාලත් එක්ක ඉන්න තියෙනවා නම් හැමදාම හරිම ෂෝයි. ඔව් වචනයක් වැරදුනා, කමක් නෑ. එහෙනම් අපි ඊළඟ මිනි ව්ලොග් එකෙන් හම්බෙනකන් බයි..